හැකිනම් මා මග හැරිලා ඇවිදන්නේ නුතුරුලට මා මොහොතක් ඉන්න පෙරසේ හොවා. ඇත්තටම කිසිම දෙයක් දැනෙන්නේ නැද්ද? දැනුන්නේ නෑ වගේ හිටියට සමහර දේවල් පපුව ගලවගෙන යන තරම් දැනුණා. එහෙනම් ඇයි ඔහොම ඉන්නේ? එකම තැන හිර වෙලා වගේ. අතහරින්නත් බෑ. එහෙමයි කියලා මට මෙහෙම ඉන්නත් බෑ. මම දන්නේ නෑ මොකද්ද කරන්න ඕන කියලා. ඒ ආදරේ නිසා. ඒක ඔයා දන්නවා. එයාගේ එක වචනයක් පවා දහ පැත්තකින් හිතනවා. ආදරේ නිසාමයි නේද? තාමත් අල්ලන් ඉන්නේ. ඒකට කිසි ප්‍රශ්නයක් නෑ. මිනිස්සුන්ට ආදරේ කරන්න. හැබැයි ඒ ආදරේ කරනවා වගේම පෙරලා ඔයාට ලැබෙනවා නම් මිනිස්සුන්ට වටිනාකමක් දෙන්න. හැබැයි ඒ වටිනාකම ඔයාටත් ලැබෙනවා නම් මේ යන්න මේ කිසිම දෙයකින් ඔයාගේ ආදරය මරා ගන්නවත් ඔයා වෙනස් වෙන්නවත් ඕනේ නෑ. එකම දේ ආදරේ කරන්න ආදර දෙන මනුස්සයෙක්ට විතරක්ම ඒ ඔතනම ඇති. ඒක ඇත්ත. කවුරුත් නිසා මං වෙනස් වෙන්න ඕනේ නෑ. මං මම්ම වෙනවා..